අද ඔයා ඉල්ලපු චිකන් ඩ්‍රම් ස්ටික්. මේක රස බලන්න වීඩියෝ එක සේව් කරගන්න. හොඳට පිරිසිදු කරගත්ත චිකන් සීසනින් එකත් එක්කම අපි තඹ ගන්නයි ලෑස්ති වෙන්නේ. මේ එකතු කරන හැමදේම සුපුරුදු පරිදි ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ගැඹුරු තෙලේ චිකන් බැද්දම කෑල්ල පොඩි වෙනව නේද? එහෙම නොවෙන්න මේ විදිහට තම්බලා pan fry කරන්න. දැන් මේ හදන්නේ අපේ රෙසිපි එකේ මේන් සෝස් එක. මේ එකතු කරපු ස්පයිසස් සෝසස් හොඳට මික්ස් වෙන්න මම පාවිච්චි කරන්නේ අපි තඹගත්ත චිකන් ස්ටොක්. දැන් ඔයාට තියෙන්නේ pan fry වෙච්ච චිකන් එකට මේක එකතු කරන්න. මීඩියම් හීට් එකේ ඒක හොඳට හිඳෙනකම් ඔයාගේ කෝන් ස්ටාර්ච් එකත් ස්ටොක් එකෙන්ම ලෑස්ති කරන්න. කෝන් ස්ටාර්ච් එකතු කරාට පස්සේ ඔයාගේ රස අනුව සීනි ලුණු එකතු කරන්න. අවසානයේ ඔයාට අවශ්‍ය ග්‍රේවි ප්‍රමාණයට තවත් චිකන් ස්ටොක් ටිකක් එකතු කරන්න. පුංචි ටිප් එකක් දෙන්න. ඔයා මේ චිකන් රෙසිපිය try කරනවා නම් මේ වගේ පැතිලි pan එකක try කරන්න. එතකොට ඔයාට පුළුවන් මතු පිටින් ක්‍රිස්පියට ඇතුලින් soft එකට රසම රස චිකන් කෑල්ලක රස බලන්න. දැන් රස බලන වෙලාව. මේ චිකන් රෙසිපි ඉල්ලපු ඔයා අනිවාර්යෙන් මේක try කරලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්න සුබ දවසක්.